අපි දැන් කරන්න හදන්නේ අපේ වෙබ්සයිට් එකේ Sitemap එක කොහොමද Google Search Console එකට සබ්මිට් කරන්න කියලා බලන්න. මුලින්ම කරන්න ඕනේ ඔයාගේ සයිට් එකට යන එක. මම මගේ සයිට් එකේ URL එක ටයිප් කරගන්නවා. හරි. ඉතින් අපි ඉන්නේ ඔන්න සයිට් එකේ. ඊට පස්සේ මම මෙතන ස්ලෑෂ් එකක් ගහගෙන මෙතන ටයිප් කරගන්නවා sitemap.xml කියලා. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ page එකේ තියෙනවා site XML sitemap කියලා එකක්. හරි ඒක එහෙමම තියාගෙන අලුතෙන් ආයෙමත් tab එකක් අරගෙන Google එකට යන්න. හරි Google එකේ type කරගන්න Google Search Console කියලා type කරගෙන enter කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ result එකක් එයි. මෙන්න මේ page එකේ මෙන්න මේ පෙන්නන උඩම පෙන්වන Google Search Console කියන තැනට යන්න. ඊට පස්සේ මෙතන තියෙනවා Start Now කියලා බටන් එකක්. ඒකත් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට එයි මෙන්න මේ වගේ log වෙන්න කියලා ඔයාගේ email එකට. ඉතින් මම මගේ email එකට log වෙනවා. හරි. ඉතින් ඔය වගේ sign වුණාම ඔයත් මෙන්න මේ වගේ එනවා window එකක් Search Console කියලා. ඔන්න අපි දැන් dashboard එකේ ඇතුළේ ඉන්නේ. Google Search Console dashboard එකේ ඇතුළේ ඉන්නේ. ඉතින් ඔයාලට පේනවා මෙන්න මෙතන වම් අත පැත්තේ තියෙනවා පොඩි බටන් එකක් වගේ එකක්. මෙන්න මෙතන තියෙනවා අපි කලින් site add කරගෙන තියෙනවා නම් ඒ site පේනවා මේ same account එකේ. එහෙම නැත්නම් මෙතන empty තියෙයි. මෙන්න මේ add property කියන එක විතරයි. ඉතින් මගේ එකේ site දෙකක් දැන් පේනවා. මම මේක නම් දාගෙන නැහැ. මෙන්න මේ on blog explore කියන එකේ sitemap එක submit කරලා තියෙන්නේ. අපි දැන් අද බලන්න යන්නේ මේ vialas.com කියන එකේ Sitemap එක කොහොමද submit කරන්න කියලා බලන්න. ඉතින් මෙතන තියෙන නිසා මම මේක මෙතන click කරනවා. එහෙම නැත්නම් ඔයාලට තියෙන අතන type කරගන්න ඔයාගේ URL එක. ඊට පස්සේ මෙන්න මේ වගේ window එකක් එයි. download the file. මෙන්න මේ Google එකෙන් දෙන verification file එක. එහෙම නැත්නම් මේ HTML file එක download කරගන්න. මේකට click කරන්න තියෙන්නේ. ඔන්න මේ file එක download වුණා. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ server එකට access තියෙනවා නම් ඔයාලා direct එකට log වෙලා ඒකේ file explorer එකට ගිහිල්ලා එතෙන්ට මේ file එක add කරගන්න. ඊට පස්සේ මෙන්න මේ verify කියන button එක ඔබන්න. එහෙම නැත්නම් server එකට එහෙම connect වෙන්න ඕනේ නැහැ. server එකට FTP එකක් කරහා මෙන්න FTP client කෙනෙක් කරහා connect වෙන්න පුළුවන්. ඒක files ඉල්ලා එහෙම නැත්නම් වෙන ඔයාලා කැමති FTP client කෙනෙක් කරහා. ඊට පස්සේ මම මේකට log වෙනවා මගේ site එකේ credentials දීලා. හරි දැන් ආර පේනවා ඇති connect වුණා ඔන්න මගේ site එකට. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ root එක. මුලින් මෙන්න root මෙන්න මේ slash එක ගහලා තියෙන root folder එකේ අපේ. ඊට පස්සේ මම කරන්නේ මගේ download folder එකට මම යනවා. මෙන්න මේ file එක මම එන මේ download කරගත්ත අපේ Google එකෙන් download කරගත්ත file එක drag කරලා මෙන්න මෙතනට දානවා upload කරනවා. ඔන්න ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ verify කියන button එක click කරන්න. හරි ඔන්න ownership verified. ඒ අපිමයි කියලා කියන්නේ ownership එක හරි අපි verify කරා අපේ site එක. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන done කියන එක දෙන්නේ නැතුව go to property කියන එක යන්න. ඔයාලට done කියන එක දීලා මෙතන යන්න පුළුවන්. අපිට lazy go to property එක click කරොත්. හරි. මෙතන ඔයාලට පේනවා ඇති sitemaps කියලා එකක් තියෙනවා. මෙන්න මේ sitemaps කියන එකේ add a new sitemap අපි කලින් බලලා තියාගත්ත අපේ site එකේ URL එක මෙතන බලන්න. දැන් එයාලා අපේ site එකේ URL එකකින් භාගයක් ඔන්න automatically ඇවිල්ලා තියෙනවා. අපි මුලින් දුන්න හින්දා මෙතන තියෙන්නේ enter site map URL. මෙන්න මේ කොටස මේ slash එකකින් පස්සේ එන කොටස විතරයි අපිට ඕනේ කරන්නේ add කරන්න. එතකොට අපිට තියෙන්නේ මෙන්න මේ ටික copy කරලා අරගෙන මෙන්න මෙතන paste කරලා මෙන්න මේ ස්ලෑෂ් එක අයින් කරන්න. මොකද අපිට ස්ලෑෂ් එකක් ඔටෝමැටිකලි අරගෙන්න ඇවිත් තියෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මේ submit කියන බටන් එක ඔබන්න. ඔන්න අපේ site එකේ
සයිට් මැප් එක අපි ඔන්න Google සර්ච් කන්සෝල් එකට සබ්මිට් කරා. හැබැයි ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන වැරද්දක් පෙන්නනවා. sitemap.index බලමු අපි මෙතන මොනවද තියෙන කියලා. product කියලා එකක් තියෙනවා. හරි එතන අවුලක් නැහැ. couldn't fetch. හරි අපි ආයි පාරක් ඇඩ් කරලා බලමු ඇඩ් වෙනවද කියලා. හරි දැන් ඔයාලට පේනවා ඇති sitemap submitted successfully. හරි මෙන්න success කියලා message එක තියෙන ඔන්න අපි successfully අපේ site එකේ sitemap එක Google search console එකට දැන් submit කරලා තියෙනවා.